මේ තියෙන BMW 5 Series එකේ 520d F10 premium luxury car එක. මේක 2012 manufacture year එක. එන්ජින් එක ගත්තොත් එහෙම 2 liter twin turbo. Alloy wheel එකක් තියෙන්නේ original 17 inch. අපි මේකේ ඉන්ටීරියර් ගැන කතා කරමු. Let's go inside. Wow, dual multifunction steering wheel එකක් තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ sound system එක ගැන කතා කරොත් Harman Kardon sound system එකක් තියෙන්නේ. Sound system එකේ control panel එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ center console එකට ආවොත් එහෙම මෙතනින් drive mode change කරගන්න පුළුවන්. Parking sensors, අපිට parking sensors ගත්තොත් එහෙම back and front මෙතන තියෙනවා. ඒ වගේම තමයි ඔයාලගේ phone මෙතන ස්ටෝර් කරගන්න පුළුවන්, චාර්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ බෙස්ට් ෆීචර් එක තියෙන්නේ මේකේ fully control panel එක ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කාර් එකේ rear AC එකක් තියෙනවා. මේ ෆීචර්ස් ඔක්කොම එක්ක මේ කාර් එක බයි කරන්න කැමතිද ඔයාලා? එහෙනම් මේ කාර් එක පර්චේස් කරන්න කැමති නම් ඔයාලට එන්න පුළුවන් ඇවන් ලංකා හෝල්ඩින්ග්ස් එකට. ඒ වගේම තමා ඔයාලට මේ වගේ ගොඩක් කාස් බලා ගන්න පුළුවන් swap.lk එකට ගියොත්.